මට චසෝදක වාන බලාග අය ගැම්ම ඒ අශෝධරන්ති ට හොඳ එකව එලම ඕෝකතම හොට මේක පල අල යම්ප යන්න පන්දල්ල අනිපත්තර ගියකි අමනට බයි ඔය අදදන්න මේකටවට මගුල ඒ අඩෝ ගැත වැඩවා ගැත වැඩවං ගැත වැඩවං අපන්න ඇතු පැදබංක වාරාන පදි දිරේස් පදි ඒ අපන්න ඇතු පදින නැන අයිරිස්ටට් කන අයිස්ට් කරන අරියන්නේ නෑන රිස්ටට් මේ මෙලෝරක්න ඇප්පුුව මුලින්ම අව ඔක්කොම හැප්පිල අප නැතු පදින් ඕන නවත්ත නත ඔක්කම නවත්තා බෑ ටයින්න ටයින්න මෙතන මේ ඔත්තන එක පොයින්ටයකින් දක්ක එක පොයින්ටේ මේ මේක දම මෙත මෙත ද මෙත පොයින්ට කිය මෙතර පොයිට වර ආරවර මේ පොයින්ට මෙතන අපන්න දෑ ඔන්න කවදර ස්පෙක් කරන්න බෝ කවර ඉන්න යසෝදය ජුට් පිලිපස්සද හන එකයි තුන කිය අද්දි තුන කිය අද්දි එකයි දෙකයි අපන්න බෑ තුනයි අපන්න බෑ අපන්න බෑ අපන්න බෑ ඒ යසෝද අපන්න අපන්න බෑ අරබ ඒ ඇපි කවුද අසාධාරණයිබ අපන ආබම්මුන් නාරිර ඕ අපපන්්ඩෙ පාකිවෝ හරි කෝ වරෙන් ඔසා වියසැක්ග හොයි කොවිටබ කවුතර යශ්නිකා කවුතර කවුත් තොට යන්නකි කවුද තුන කිව්වෙන ඇසු ඔය එකයි මම කියන්නේ මම කියන්නේ ඒ මම කියන වසවාරේ යසෝ වරෙන් මම කියන කියන්න මගින ගෝකිවෝම ඇන්න ඕනේ ටේකමක් ගෙත්සෙට් රෙඩි ගෝ අපන්න බෑ අපන්න බෑ අපනේ අපන්න බෑ පොයින්ට පොයින්ට ප අපන්න බෑ අපන්න බෑ අපට බෑ කවුද කවුද යසෝ අම්මගන අතර රවම තිවද මන්නේ මම වීඩියෝ කරනවා වීඩිය කරනවා ඒ ආයි පටන් ගන්න ආයි පටන් ගන්න ආයි පටන් ගන්න ආයි පටන් ඕ සවය කරන් කරන්න අපිද නෑ අරන්තින අපේ
අපේ අපේ සර් ඔක්කොම ඒ නවතිය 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 නෑ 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 දෙන්න මේ අපි මෙච්චර උදේ පෑය දෙක තුනක් විතර යනවා බලකර ඔයාලා ටේක් යෝ මාක් ඕ කවුද මේ අසෝට මාර අමාරුවක් තියෙන්නේ දසෝ ලයින් අප් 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 ඒ ලයින් එක තමයි ලයින් එක මොකද්ද මම බලා රිවර්ස් කරන්න දන්නේ නැත්ද අර බලන්න ටේක් යෝ මාක් get set ready go අර බල බයිය ගෝ කියන්නේ අන්න නෑ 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 ඒවා දල් නෑ පුතේ ගෝ කියලා ඉවරයි හරි දැන් හරි අප්ප ගන්න ඒ වලේ මේක ඒ හප්පන්න එපා බං අඩෝ අප්පන්න එපා තමයි අඩෝ සසෝ යසෝ යසෝ එන ගාපන්තුට මේ බලා මං කැලේ පොයි ජොබ් අර බලන් පොයින්ට් එක අතනනේ මං ආයිත් යන්න බෑ රිවර්ස් එකට කන්දුඹට එන ගාපන් අයිනෝ තයි ඒ නවත්ත නෑ අන්තිම කණුව ළඟට ගිහින් නවත්තපන් එත ආ දින නෑ දිනුන් කණුව ළඟට ඉවර කරන්න එපා එතන අර ගියා ගියාංකෝ හරි නද අන්න අන්න එකයි දෙකයි ආපස් ටේකි මාක් ගෙට් සෙට් රෙඩි ගෝ අර බලා ගෝ කියන්නේ බං යන්න පටන් ගන්න නෑ යන්න පටන් ගන්න තමයි ගෝ එක තියෙන්නේ කියන්නේ ඔය නැත්තම් මොකද ඉන්න බලාගෙන කළු කාර් එක හපන්න එපා අපන්න එපා අපන්න එපා අපන්න එපා ඒ ඒ යන්න වදද අර ඔසාමල්ලි ඔසාමල්ලි ඔසා ඔසාමල්ලි අප්පුවා මම ආව ඔසා නවත්තන් අරබල කවු යසෝ ඩිංගිය නෑ මෙතන මෙතන ගල් නතන නෑ හම්මේ පරෙන් ඔන්ලයින් ඔන්ලයින් අපේ නමට ජන්න මේ කෝ යසෝ මදි ටේකමං ගෙසෙට් රෙඩි ගෝ අම්මට සම තිස්සර සම තිස්සර සම තිස්ස දැක්ක නෑ දැක්ක නෑ දැක්ක අනේ ඕ හරෝ හරෝ එස අනේ ටේකමං ගෙසෙට් රෙඩි ඇයි ගෝ කිව්වේ නෑනේ ඒ ගෝ කිව්වේ නෑ ඒ වරේ ගෝ කිව්වේ නෑ මර කවඩි මන් දන්න මේ පාර ගෝ එකට කලින් තෝ යනවා කියලා ඒක මන් කිව්වේ නැත්තේ අර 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 ටේක් යෝ මාක් ගෙට් සෙට් රෙඩි ගෝ හපන්න බෑ හපන්න බෑ පුතා හපන්න බෑ අනේ ආයි පටන් ගන්න ටයිම් නෑ ටයිම් නෑ ආයි පටන් ගන්න ටයිම් නෑ මෙත මෙතන නවත්ත මෙතන එකට එන්න මම නෙමෙයි ඈ අසෝදයා මම කවුද බං අර උපයාමන් ඔව් අන්තිම දැන් හැප්පුවත් එක නැරත් එක දැන් යන්න ඕනේ දැන් මේ ගියරක් එන්නේ නැහැ නැත්තම් ටේක් යෝ මාක් ගෙට් සෙට් රෙඩි ගෝ නෑ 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 හරිද ටේක් යෝ මාක් get set ready go දැන් පුතේ යනවා දැන් දැන් යනවා අප්ප ගත්තත් එකින්ට ගෙලුණාත් කරන්න දැන් මේ යන්නේ thanks happy birthday නෑ නෑ කැපිල නෑ මම මගේ මේකේ නෝ ඉස්සර කරගත්ත එක
අම්මන මෙතන පාරා පාර අමතකෙන බ එතන එත නවතු වන මැප් එක වැැලුවෙනවා ඉමින් අරම අරගෙන මම නෙමේ අර ම ඉදැකි මේ මොකක්ද මේ වුණේ අඩ හතර වෙනියකු එක ටිටපු එක අරි චමද වල්ලන්න මෝසම ලොම මගේ ඉටියක්න ම ේටියක් කන්න ඉමන් කෙලි කෙ ඔබ මගේ ඉටිය කර මේ උතුරගනි පවේක මම මේ උතුරගන්න එහෙම දෙන්න ඉස්සරෙන්ට ඇතම මෝඩේ මද ඔබේ ගන්න ඒ වට කිය දැම්ම තුයි මේ සීරස් නං අයි නවත්තන්න ඇද දැ මොකා නවත්තන්න කිව නවත්තන්න නෑ පොතේ ඒ මගේ පිකප් මදි අරුගේ මේකන ඔසගන පට ඔබ මට තියද අරුටත් තෙම්බෙන අරුට තම්බෙනවා අන්න මට කැර කියලාගයි මංගරාජවේගේ බං උඹල නිසා ඇත වැඩ ඇතුවා ඔව කැතට කවදරි අරියන්න උඹලට උඹට අරියන්න ලොවේ චමල්ලි ගෙන අතිම ටන් සන්තීමද කෙලවෙලා ඉවර ලැප ඉවර කර නන ඇචෝවිද තව ලැප් ඇත්වෙන චේතාරියන්න ඇජේතන මුම්මට කැපිල දුන්න කියන්න එමත් ජීවිත නෑමාල කවුද දවයිවැනි සවයි වන ඉඩහංකතෝ අම්්‍යංක ස්ත්‍රේල් අංගුඹල වල්ලනය කල්ලනවා නරු කැලේ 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 ගන ඒ කැලේ පුතෙන් කැලේ ගෙන යන්නම ගැන යන්නම ගියා කැලේ අඩෝ පොයින්ට ගුටවා ඔපර ආධිපම් මෙච්චල්ල එකටාපු අයියෝ බං වලපංකු කාර් එක ගන්නට අඩ එත ගූ විදියට තිබ්බෙ වලපංකෝ පවයි අඩ එකටාපු මම මොකදුන්නේ නම්මේ තවාතමයි ලෝකාහත්තේම මගේ අරු රජ වුණ වරෙන් පගේ ලස්රවන්නේ මම කැපේ මගේ සික්සක් කරට ගැස්සි කන්න බැරි නොැවිල වැැදුණයි
යන්න බෑ. අනේ මේ වලහම් බෑ ඔය කියන්න. අමාව තමයි අයිවේක පැත්තට පියාඹන්නේ මා අසවක් නැහැ. එල මේක හැමෝටම එන අයට ජොයින් වෙන්න පුළුවන් දෙයක් නෝ. ඔව් සර්වර් එක ගත්තා. නේද ඒක තමයි නෑ. ආතල් දෙන්න. ඕන එකට එන්න පුළුවන්. අනේ සමත් මගේ රේස් දිනවා දිනවා මං 70 ගානකට වඩා මේ 80 වෙන එක දින්නොත් මේක. ආ ඉතින් ගන්න පාඩු. ඒ හරි හරි වප්පන්නේ අප්පන්නේ මං වප්පන්නේ අප්පන්නේ. අනේ ඉතින් නැක්කනේ. දොස් දොස් කෙලුණා ඔබ බ්‍රේක් දෙන්නම ඉතින් දෙන්නම. අනේ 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 මම දැන් අන්තිම ලැප් එකේ ගියන්නේ බලපන්. අර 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 කොට කපන්න එනවා දැක්කනේ. පැත්තෙන් දාන්න. අනේ කපනවා. අප්පන්නේ අප්පන්නේ ඉවස්තර ගහනවා අර. ආ හරිනේ කැලේනේ කැලේ. හරිනේ හරිනේ. ඔය ඉලංග ගාගත්ත නේද? අපි මුකුත් කියලා නෑ සමතු විමාය කෙලින් යන්නේ. ආ හරි. කන්න දා. තමත් ගියාද මම? නෑ නෑ වින්නානේ. අරි වලේ වලේ අම්මෝ තමත් අනේ කොහොමද කියලා නෑ මම නෑ උඹට සිරාර කියලා නෑ මේ උඹකට කියලා අනේ යාසෝද මොකද බම් බල්ටි ගහ තෝ බලන්න බං ඉන්නේ වෙන එකක් බලහන් බලන්න බදිර උඹ බ්‍රේක් ගන්න තමත් නෑ නේ සුද මං ඇක්සලරේටර් එක පාගගෙන ඉන්නේ. ඔබ චුට්ටක් අර තවෝචර් දිනනද මම මේක ඉවර කරන්න. නෑ නෑ ඉවරයි මෙතන. අර කනුව ගන්නවා. ඔෂේ මං ටීමේ යන්නේ බෑ. තාත්තා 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 අර අර දෙක. සීට්. අර බලහම් මම තාම පාරේ. ඈ. අඩෝ රේස් එක ඇහි සිනාඩු තේරෙනවා අන්තිමටි ගෑ තමයි මම එකට ආවේ ඩොම්බල රඟන්නේ මම වතරින් වැටෙන්නේ නැත්තා අඩෝ අපි අයිය අන්තිමේද කොහෙද ආ අන්තිමේට වාලි පළවෙනියට මිනිස් නෝ අඩෝ මේ මොඩියා තමයි 5 3 on my body I'm an icon and my girl about a 10 I should fuck her in the best